අයුබෝවන් සිංහල YouTube නාලිකාව වෙනුවෙන් ඔබ සියලු දෙනාම ඉතාම ආදරයෙන් පිළිගන්නවා අද අපේ මෙම කෙටි වීඩියෝව සඳහා මෙම කෙටි වීඩියෝව සන්දි ඔබ දැනටමත් දන්නවා සිංහල විෂය හදාරන දුවා දරුවන්ගේ දැනුම සංවර්ධනය විය යුතු විෂය ප්‍රවර්ගයක් ලෙස සන්දි ඔබට විභාගයේදී ඉතාම වැදගත් වෙනවා එහෙමනම් අපි වීඩියෝව ආරම්භයේදීම බලමු සන්දි කියන්නේ කිනම් ව්‍යාකරණ ප්‍රවර්ගයක්ද කියන බව සන්දි වලින් සිද්ධ වෙන්නේ භාෂාව කෙටිවීම නැත්නම් සංක්ෂිප්ත වීම සන්දි වලදී වගේම සමාස වලදීත් භාෂාව තුළ කෙටිවීමක් නැත්නම් සංක්ෂිප්ත වීමක් සිදු වෙනවා එසේනම් මෙම එකම කාර්යයක් සඳහා ව්‍යාකරණ ප්‍රවර්ග දෙකක් අවශ්‍ය වෙන්නේ ඇයි කියන කරුණ අපි ඊළඟට කතා කරමු විශේෂයෙන්ම භාෂාව තුළ සිදුවන අකුරක් අකුරු දෙකක් වැනි සුළු පරිමාණ කෙටි කිරීම සඳහා සන්දිත් ඊට වඩා විශාල වාක්‍ය ඛණ්ඩයක් තුළ වචනයක් වචන කිහිපයක් වැනි විශාල ප්‍රමාණයේ කෙටි කිරීමක් සඳහා සමාසත් යොදා ගන්න බව අපිට මෙම ව්‍යාකරණ ප්‍රවර්ග අධ්‍යයනයේදී හඳුනා ගැනීමට පුළුවන්කම තිබෙනවා. එහෙමනම් භාෂාව තුළ කෙටි කිරීම නැත්නම් සංක්ෂිප්ත කිරීම සුළු පරිමාණ නම් ඒ කාර්ය සඳහා සන්දිත් සංක්ෂිප්ත වීම නැත්නම් කෙටි වීම මහා පරිමාණ නම් ඒ සඳහා සමාසත් යොදා ගන්නා බව ඔබ දැන් දන්නවා. එහෙමනම් සන්දි නම් ව්‍යාකරණ ප්‍රවර්ගය පිළිබඳ සිදත් කතුවරයාගේ විග්‍රහය අපි ඊළඟට කතා කරමු. සිදත් කතුවරයා එක් තැනකදී කියනවා පෙරපර වනන් ගලපනු සඳනම් පෙරවර්ණයත් පසුවර්ණයත් ගැලපීම තමයි සන්දි කියලා කියන්නේ කියලා. මෙහිදී පෙරවර්ණය විදිහට සිදත් කතුවරයා දක්වන්නේ සන්දි වීමට යෝජිත පද දෙකෙහි මුල් පදයේ අග අකුර. සිදත් කතුවරයා පරවර්ණය ලෙස දක්වන්නේ සන්දි වීමට යෝජිත පද දෙකෙහි දෙවැනි පදයේ මුල අකුර. අන්න ඒ පෙර වර්ණය සහ පසු වර්ණය එකිනෙකට ගැළපීම තමයි සන්දි ලෙස හඳුන්වන්නේ කියලා සිදත් කතුවරයා දක්වනවා. මෙය එක් උදාහරණයකින් කතා කළොත් මල් කියන පදයත් අසුන කියන පදයත් සන්ධි කිරීමට යෝජිත පදයයි අපි මොහොතකට හිතුවොත් මෙම පද දෙකේ මල් යන්නේහි අගට යෙදෙන අල් අකුර අල් ලයන්න පෙරවර්ණය ලෙසත් අසුන යන පදෙහි මුලට යෙදෙන අයන්න පසු වර්ණය ලෙසත් පරවර්ණය ලෙසත් සලකිය හැකිවන අතර එම අල් ලයන්න පෙරකි අයන්න සමග එකිනෙකට ගැළපීම සන්ධි ලෙස හඳුන්වා දීමට පුළුවන්කම තිබෙනවා. සිදතෙහිම තවත් තැනක පෙරපර වනං නිසි විදිනි ගලපනු සඳනම් යනුවෙන් දක්වලා තිබෙනවා. එහිදී පෙරපර වර්ණයන් ගැලපීම
සිදුකරන විධික්‍රම පිළිබඳව කතා කරනවා ලෝප ආදේශ ආගම ආදී සංදි කාර්ය නැතහොත් සංදි විදි 20ක් පිළිබඳව සුදතෙහි දක්වලා තිබෙනවා මෙන්න මේ විදිහට සකස් කරගනු ලබන්නා වූ සංදි අපිට ප්‍රධාන වශයෙන් හඳුන්වන්න පුළුවන්කම තිබෙනවා ස්වර සංදි ව්‍යංජන සංදි මිශ්‍ර සංදි ආදි විදිහට ස්වර අකුරු අතර සිදුවන සංදිය ස්වර සංදියක් ව්‍යංජන අකුරු අතර සිදුවන සංදිය ව්‍යංජන සංදියක් ස්වර අකුරු සහ ව්‍යංජන අකුරු කියන දෙවර්ගයම අතර සිදුවන සංදියක් නම් එය මිශ්‍ර සංදියක් විදිහට හඳුන්වන්න පුළුවන්කම තිබෙනවා ඒත් එක්කම බාහිර සංදි සහ අභ්‍යන්තර සංදි විදිහට අපිට සංදි වර්ග දෙකක් හඳුනා ගැනීමට පුළුවන්කම තිබෙනවා එකම පදයක ප්‍රත්‍ය හා ප්‍රකෘතිය අතර සිදුවෙන සංදිය අභ්‍යන්තරික සංදියක් ලෙසත් එකිනෙකට අනන්‍ය පද දෙකක් අතර සිදුවෙන සංදිය බාහිර සංදියක් ලෙසත් අපිට හඳුන්වන්නට පුළුවන්කම තිබෙනවා කෙසේ වෙතත් මෙන්න මේ ආකාරයෙන් කතා කරන සංදි වර්ග 10ක් පිළිබඳව අපිට සාකච්ඡා කරන්න පුළුවන්කම තිබෙනවා එම සංදි වර්ග 10 තමයි පූර්වස්වර ලෝප සංදිය පරස්වර ලෝප සංදිය ස්වර සංදිය ස්වරාදේශ සංදිය ගාත්‍රාදේශ සංදිය පූර්ව රූප සංදිය පර රූප සංදිය එතෙකම ගාත්‍රාක්ෂර ලෝප සංදිය ආගම සංදිය හා ද්විත රූප සංදිය වශයෙන් තමයි එකි සංදි අපිට හඳුනා ගැනීමට පුළුවන්කම තිබෙන්නේ එහෙමනම් එකි සංදි පිළිබඳව අපි ඉදිරි වීඩියෝවකින් ඔබත් සමග සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙනවා ඔබ තවමත් අපගේ මෙම YouTube නාලිකාව subscribe කොට නැත්නම් මෙම වීඩියෝවට පහලින් රතු පාටින් ඇති subscribe යන වචනය ඔබන්න ඒත් එක්කම එහි ඉහළින් ඇති bell icon එකත් ඔබ අපගේ මෙම වීඩියෝවත් සමග නිරන්තර සම්බන්ධතාවයක් ගොඩනගා ගන්නා මෙන් ඔබෙන් ඉතාම ආදරෙන් ඉල්ලා සිටිනවා. ස්තුතියි.